කරමින් ඔව් මේ අවස්ථාවේ වැරෙන් පහරක් එල්ල කරනවා, රැක ගන්නවා. මේ අවස්ථාවේදී තම දක්ෂ පන්දු රැකීම ඉදිරියේ ලකුණකට සීමා කරන්නට සමත් වෙනවා. මුල් ලකුණු වෙනසක්. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 59යි. එක් ලකුණකට සීමා කරන්න සමත් වෙනවා. පන්දු යැවීම ඉදිරියේ නැවතත් සූදානම් පාසල් අන්තයේ පන්දුවක් පිරිනැමීමට විනිසුරු පසු කරමින්. ඔව් මේ අවස්ථාවේ වැරෙන් පහරක් ක්‍රීඩකයෙක් ස්ථානගත කරන මේ අවස්ථාවේ ඒ අවසරය තුළින් ලකුණු 4ක් ලබා ගන්න ඒ දක්ෂ පාසල් අන්තයේ සිට සූදානම්. ඔව් වේගයෙන් ඔව් මේ අවස්ථාවේදී ග්ලාස් කිරීමක් වැනි පහරකට ගොස් ලකුණක් සඳහා පිතිකරුවන් වේගයෙන් පැතුම සූදානම්. පිතිකරු සූදානම් වමතින් පිත්ත හසුරුවන ක්‍රීඩකයා, දක්ෂ ලෙස පන්දුවට පහර දෙන ක්‍රීඩකයා මොරවැව කණ්ඩායමේ. ඔව් මේ අවස්ථාවේ නිපන්දුවක් විය යුතුයි. බොහෝ දුරට ප්‍රධාන විනිසුරු නිපන්දුවක් ලෙස සංඥා කරනවා එම පන්දුව. මුල් ලකුණු සංඛ්‍යාව 65යි. එම නිපන්දුවත් සමග 67යි පාසල් අන්තයේ සිට සූදානම්. ඔව් වැරෙන් පන්දු පහර මේ අවස්ථාවේ දර්ශනීය අලංකාර හයේ පාරක් මේ අවස්ථාවේ එල්ල කරනවා. මුල් ලකුණු සංඛ්‍යාවේ වෙනසක්. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 73 දක්වා ඉහළ වන්නට සමත් වෙනවා. ඉතාමත් ප්‍රවේගකාරී පිතිහරණ විනිසුරු පසු කරමින් ඔව් මේ අවස්ථාවේ වැරෙන් පහරක් එල්ල කරන ෆයින් ලෙග් කලාපය හරහා දෙක, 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 දෙක. ස්ථානගත කර සිටිනවා. එපා එපා එපා. ඉතාමත් දක්ෂ ලෙස පන්දු රැකීම හමුවේ ලකුණක් පමණයි පිතිකරුවන්ට ලබා දෙන්නේ. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 75යි. ඉතාමත් දක්ෂ පන්දු රැකීමක් ක්‍රීඩා පිටිය පුරා නැවත වතාවක් සූදානම්. වේගයෙන් පන්දුවට පහර දෙන ක්‍රීඩකයා මොරවැව කණ්ඩායමේ තවත් දක්ෂ ක්‍රීඩකයින් පිරිසක් පෙළ ගැසී සිටිනවා පන්දුවට පහර දීම සඳහා මොරවැව කණ්ඩායමේ. ඔව් මේ අවස්ථාවේ වැරෙන් පහරක් එල්ල කරනවා. ලකුණු 6ක් විය යුතුයි. පිරිවා මල්ලියා. දැවැන්ත හයේ පාරකින් තම අලංකාර හය එක දක්වා ඉහළ නැංවෙනවා තම කණ්ඩායමේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව. මුල් ලකුණු සංඛ්‍යාව 80. තරගයේ ක්‍රියාත්මක වන්නේ අටවෙනි පන්දු වාරය. කටුබැද්ද අන්තයේ සිට සූදානම් පන්දුවක් පිරිනැමීම සඳහා වමතින් පිත්ත හසුරුවන ක්‍රීඩකයා පිත්ත පරයමින් කඩුළු රකින්නාට පන්දුව පතිත වෙද්දී නිපන්දුවක් ලෙස ප්‍රධාන විනිසුරු සංඥා කරනු ලබනවා. එය නිපන්දුවක් හැටියට මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 82යි. එකක් ගහලා දෙන්න කියපල්ලකෝ, සිංගල් එකක් ගහලා ඔය පැත්තෙන් අරුවට ගහන්න බං. තරගයේ ක්‍රියාත්මක කරනු ලබන්නේ විනිසුරු පසු කරමින් නොච්චකුලම් ක්‍රීඩා සමාජය. ඔව් මොරවැව වමතින් පිත්ත හසුරුවන ක්‍රීඩකයා නියමයි බං, හයියෙන් ගහපන්කෝ. පහරකට පැමිණ වේගයෙන්ම ලකුණක් රැස් කර ගන්නවා. දෙවෙනි ලකුණ ලබා ගැනීමට අවකාශයක් නෑ. ලකුණු සංඛ්‍යාවේ වෙනසක් ලකුණු 83යි. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 83යි කඩුළු තුනකට. තරගයේ ක්‍රියාත්මක වන්නේ අටවෙනි පන්දු වාරය. තම සීමාව සටහන් කරගන්නගෙන වමතින් දකුණතින් පිත්ත හසුරුවන්නා වේගයෙන් පන්දුවට පහර දෙන්නට රුචිකත්වයක් දක්වන ක්‍රීඩකයා සූදානම් පන්දුව බාර ගැනීම සඳහා වැරෙන් පහරක් එල්ල කරන මේ අවස්ථාවේදී හානියක් නෑ. ඉල්ලීමක් කරනවා මේ අවස්ථාවේ විනිසුරු නිහඬයි. දැවී යාමක් දෝ ඔව් මේ අවස්ථාවේ දැවී ගිය ක්‍රීඩකයෙකු ලෙස සංඥා කරනු ලබනවා ප්‍රධාන ලෙග් අම්පයර් හැටියට කටයුතු කරන විනිසුරුවරයා විසින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 83ක් ව තිබියදී කණ්ඩායමේ හතරවෙනි කඩුල්ල බිඳ වැටෙනවා මේ අවස්ථාවේදී. සමුද පිස්සෙක් වගේ මේ කලබල වෙනවනේ, සමුදගේ පැත්තෙන් ගහනවා සමුද රයිට් එක කරා. එන්න. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 83යි. ඉතාම සාර්ථක පන්දු යවන්නා නැවතත් සූදානම් කටුබැද්ද අන්තයෙන් පන්දුව පිරිනැමීම සඳහා ප්‍රධාන විනිසුරු පසු කරමින් ඉතාම සාර්ථක ප්‍රතිඵල නෙළාගත් ක්‍රීඩකයා සූදානම්. අවසාන පන්දු වාරයේ ක්‍රියාත්මක පන්දු වාර දෙකක් තව ඉතිරිව තිබෙනවා. එම පන්දු වාරයත් සමග මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 83යි. ඔව් සූදානම් දකුණතින් පන්දු පහර එල්ල කර ක්‍රීඩා. මේ අවස්ථාවේ ලකුණු 6ක් විය යුතුයි. හයේ පාරකින් මුල් ලකුණු සංඛ්‍යාව ඉහළ නංවා ගන්නට සමත් වෙන මුල් ලකුණු සංඛ්‍යාව 89 දක්වා ඉහළ නංවෙද්දී තරගයේ ක්‍රියාත්මක අටවෙනි පන්දු වාරය කටුබැද්ද අන්තයේ සිට 89යි කඩුළු තුනකට. නැවතත් සූදානම්.. යුතුයි. තම පාරකින් ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා ක්‍රීඩකයන්. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 95 දක්වා ඉහළ නැංවෙනවා තම කණ්ඩායමේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව. දැහැමිගේ පිත්තෙන් තමා එම ලකුණු 6 ලබා ගන්නේ. ලබා ආරම්භ කරනවා මේ අවස්ථාවේදී දක්ෂ ලෙස පන්දුවට පහර දෙන ක්‍රීඩකයා දැහැමි. මොරවැව කණ්ඩායමේ සිටින දක්ෂ ක්‍රීඩකයෙක්, ඒ වගේම දක්ෂ පන්දු යවන්නෙක්. අලංකාර පහරකින් තම පුද්ගලික ලකුණු සංඛ්‍යාව ලබා ගැනීම ආරම්භ කරනවා.